Sir, sir, the muka kerja seni pada, huh? Muka kerja seni pada. Nah, dah ibu ku dewa ni. Nah. Madam, tak boleh kiu orang ramai, nah. Kalau muka kerja seni pada, tiada apa gila beriti agam. Nah, he mekak ni meba, meka meba, mana rasnya, mana rasnya, mana rasnya. Ha, okay. Indah baik bukan? Gainu, sama ini, kalau guni warga binas tiri, mekak kira, tahu dikit tahu tak? Indah baik bukan? Nah, ya, orang melawa ke indah lah isti, he mekak ni meba, mangkul meba, mana rasnya kira? Macam ni. Dan nah, bang kira, api me purga kerja nak guh, teke debar, teke kabilah ti, teke ni rasnya. Harry, husband ni, ye kan? Pisu sebab, ya kami memang kek ni me, memang kek nanti tambah urusan ni pulak. Memang kami benda macam baul benda perasnya, benda perasnya kan? Mami ni, perasnya ni me kita kira ni. Perasnya macam ni kita kira ni, tapi pisu sebab kau yang aku. Aisyah kat kiri, Harry ni dah kat tangan kiri. Ini ada toy call lagi di. Mama meten ini panjang kan? Ada cut kara. Mood dekan naya kisah itu mood dekan naya kata kerana ni kaya cut kari. Mood dekan naya. So, itu mana loko dia kelak dia tu. Tapi lazy ni sebagai mood dekan out pun naya. Hello. Mei lagi kata kerana puluhan de. Mei. Oya, kau ini ni kian aku? Ame office ini, office ini. Ha, office ke? Nang itu katakan puluhan ini. Oh, katakan puluhan kian. Hari palu iya ne. Eka yang mang itu katakan nak kian lah. Ah, hari katakan katakan. Isteri saliwa mang itu kita rahin de? Ne, hem dia ne. Oya, atte mana? Oh, atte. Ne, mang udah katakan adi. Oh ya, me hari itu katakan itu phone ni ketiba, mana dukat itu na? Ah, ye. Ane mang itu ada tati vekang enne macam inda, oya mak itu ketarah bela hati kiya la. Ne, he mikat ne me. Api ayi bela aku meetremu. Ah, oh, hari meetem, api pasai dasi ke meetemu? Ha, idar nama mang ani maring kohu mah hari enne ma promise. Ah, hari. Mang ini nanti tiada nak, ah? Minyak apa garis? Minyak yang ini hundar mana bayar la? Mama kata di keran nol ni. Mami office sekitar hilang kok, mari minyak kami itu nol. Mami ke minyak ada galeri mak naik la, minyak dah nol. Hi, Shara. Hi. Oya. I'm Vinita. Can't you remember me? We were together in the same class. I'm sorry, I'm not going to. From grade 8 to 10, our Senara teacher class, you can make it easy. I'm not going to. Oya, netball team. No, darling, no. Swimming club beke? Nah. Athletics? I don't like athletics at all. Mang hitan hemenang oya culture club beke hiti ada? Yes, I was there in the culture club. Oh, got it. Oya giduai ape putai denna honde alo.
දැන් ඒකට තමයි ස්ටඩිස් කරන්නේ. මං එපා කියද්දි විහංගියෝ ඉන්ස්ටිටියුට් එකට යන්නේ. මං එයාව රට යවන්න සේරම ලැස්ති කරලා තිබ්බේ. කොයිද ඉතින් කැමති නැහනේ. යන් ජෙනරේෂන් එකකින් ඒගොල්ලන්ගේ අයිඩියාස් උත් එක්කනේ යන්නේ ඉස්සරහට. එනිවේ. ඒ දෙන හොඳම හොඳ යාළුවෝ. බෙස්ට් ෆ්‍රෙන්ඩ්ස්. දුව අපි ගෙදරත් එනවා. එයාගේ වැඩේ ඉතින් ඇවිදින එක තමයි. අනේ මං දන්නේ මේ ළමයා කවද හැදීද කියලා. මම ඕජිකේ මීටින්ග්ස් කවදාවත් වරද්දන්නේ නැහැ. පුදුමයි නෑනේ ඔයාට මම මතක නැහැ කිව්වහම. ඔයා ඩොනේෂන් එහෙම දීලා තියනවද? එහෙම දීලා තියනවා නම් ඔන්න මතකයි. නැත්තම් ඉතින් කී දෙනෙක් කියලා දානේ. ඔය ඕජි එකට ගොඩ දෙනෙක් බැඳෙන්නේ බොරුවට. වැඩක් කරන්නේ එහෙමත් කියලා. අනේ සෝරි මම ටිකක් බිසි. Excuse me. Okay, no problem. Bill gewan ubi lo gwan san yalan ona de ekata just pedi an app ekak ekka life ekak easy karaganna. අක්කගේ ඔය විකාර වැඩ නිසානේ ඔක්කොම. එන්න යමු ඇතුළට. තේ එකක් බොමු. මට හොඳට තේ හදන්න පුළුවන්. ආ මේ පොඩක් අක්කට හරි අම්මට හරි පොඩක් කතා කරන්නකෝ. මේ ඉඟුරු දාලා ප්ලේන්ට් එකක් හොඳයි නේද? ඔයා සීනි දාලා බොනවනේ. මේ නංගි මේ අම්මා හරි අක්කා හරි ඉන්නවා නම් පොඩ්ඩක් කතා කරන්නකෝ. මට ඒගොල්ලෝ කතා කරන්න ඕනේ. මං ඇවිත් ඉන්නවා කියන්නේ. ආන්ටි ආන්ටි මම මේ ආවේ ලොකු නංගිට කියන්න කියලා පිටින් ඉඳන් බය නැතුව ක්ලාස් යන්න කියලා. අර බෝයිගෙන් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මං ඒක ගැන බලා ගන්නවා. අනේ පුතා ඔයාවට මැදිහත් වෙන්න එපා. අංකල් පොලිසියට ගිහලා ඔක් ගැන බලා ගනි. නෑ නෑ ආන්ටි. පොලිසිය ගාව ගන්න එපා. පොලිසිය මැදිහත් වුණොත් එහෙම ඒකොල්ලෝ සෙට් එක ආයෙත් ඇවිස්සෙන්න පුළුවන් නේ. එහිඳ එහෙම කරන්න ඕනේ නැහැ. මං හෙටම ගිහිල්ලා ඒ බොයිත් එක්ක මේ ගැන කතා කරන්න තමයි ඉන්නේ. බය වෙන්න එපා. බලන්නකෝ යා කියන්නේ මාත් එක්ක මේ FIR එකක් තිබ්බ කියලානේ. ඔච්චර බොරු කියනවද? ඔයාටත් එහෙම කියයි පවන්. ඒක තමයි නේද ළඟ. මට තේරෙනවා සිටුේෂන් එක. මං හිතුව කතා කරන්නම්කෝ. හ්ම්? අවුල් ගන්න එපා. පරිස්සමෙන් පුතා. ඕකු රස්ති ආදුකාරයෝනේ කිසිම අනක් ගුණක් නැහැ. හරි ආන්ටි. මං එනං ගිහින් එන්න. හවන්නයි. තේ එකක් බේලා මම. එපා නා. Thank you. නාඩගමක අවසානය කෝලමක ආරම්භය වෙලාවට අර ගෑනීටි නැත්තේ අද අසනීපෙන්ද දන්නේ නැහැ. අපිට ඉන්න තැන ආගන්නත් බැරි වුණානේ. නැත්තම් එන ගමන් බල්ලා ඉන්නත් තිබුණා. අර මොකටද? මහච්චර ගෑණි එන්නේ. ඇයි නාලිනී නෝ නැහැම කියන්නේ? හැම කියන්නේ දේවක මහත්තයා ඔය වයසට බණ පොත් බලන්න ඕනේ. බණ අහන්න ඕනේ. පින් අතේ වැඩ කරන්න ඕනේ. ඈ ඒකට මෙයා නවකතා පොත් කියවන්නේ.
අනේ කාලේ වනේ වාසයේ කිව්වලු. හොඳයි. දැන් ඔය බණ පොත් වල තියෙන්නේ මොනවද කියන්න බලන්න. බණ පොත් වල තියෙන්නේ ඉතින් බණ. එතකොට බණ වලින් කියන්නේ මොකක්ද? බණ වලින් කියන්නේ පින්පව් ගැන සසර ගැන මේ පව් වල විපාක ගැන එතකොට මේ මතු ආත්මික උපදින්න කරන්න උනේ පින්කම් ගැන ඒව තමයි ඉතින් හරි ඔය සේරම එකතු කරාම බණෙන් කියවෙන්නේ ජීවිතේ ස්වභාවය ගැන ජීවිතේ යථාර්ථය ගැන එහෙමනේ ඔව් ඉතින් එහෙම වෙන්න පුළුවන් නේද නවකතා වලින් උත්සාහ කරන්නේ ජීවිතේ යථා ස්වභාවය ගැන කතා කරන්න තමයි ඒ වෙන් කරන්නේ මිනිසු මුලාවේ දාන එකනේ දේවක මහත්තයා නාලිනී නෝනා හොඳ නවකතා කියවල නැති හින්දායි ඔහොම කියන්නේ ඇයි ඒවත් ඔය බණ කාරණා තියෙනවද මොකද නැත්තේ නාලිනී නෝනා හොඳ නවකතා ටිකක් කියවල බලන්නකෝ ජීවිතය ගැන කොයිතරම් අවබෝධයක් ලැබෙනවද කියලා බලන්න අෂ්ටලෝක ධර්මය අපට කොයිතරම් බලපානවද කියලා අනිත්‍ය අනිත්‍ය ගැන ඊට පස්සේ අපේ සිත් ගැන කොයිතරම් දුරට විස්තර කෙරෙනවද කියලා මාත් එහෙනම් කියවල බලන්න ඕනේ. මම දෙන්න හොඳ නවකතා. මගේ ළඟ තියෙන. තියනද? හොඳයි. අපි කියවල බලමු. ඒ දේවක මහත්තයා කියන්නේ ඇත්තද කියලා. කියවල අපි කතා කරමු. මේ මම මේ දේවක මහත්තයාට කියන්නමයි උන්නේ. මේ පුතයි ලේලි දරුවා හදලා තියෙනවා අය කතා කරන්න දෙයක් නැතුව. ඔහු එදා අර රස්තියාදුකාරෝ රංචුව මැද්දට පැනලා කිසි බයක් එකක් නැතුව සේරම පන්නලා දැම්මනයි. අනේ එහෙම දරුවෙක් ඉතින් දෙමව්පියන්ට විතරක් නෙමෙයි මේ අහල පහල ඉන්න අපටත් වාසනාවක්. ඔන්න. උත්තේ කදනවා කියන්නේ දැන් කාලේ ලේසි පාසු වැඩක් නෙවෙයිනේ. පුදුම සමාජයක් නේ තියෙන්නේ දැන්. වැදගත් දෙමව්පියෝ දන්නවා. වැදගත් විදිහට දරුවෝ හදන්න. නාඩගමක අවසානය. කෝලමක ආරම්භය. ලැබි සාලියට අපි හිතුවට වැඩිය ගොඩාක් සල්ලි තියෙනවා. ෆික්ස් ඩිපොසිට් account එක 4ක් 5ක් තියෙනවා. ඒ හැම එකේම බිලියන ගණන් තියෙනවා. අපි හින්දමු. සතයක් නැති වෙන්නද? කොහොමද ඒකට කතාව? අතේ සතේ නැති ගන්නටනේ. එහෙම තමයි සිස්. සල්ලි තියෙන මිනිහා සද්දපද්ද කරන්නේ නැහැ. නැති මිනිහා තමයි තියෙනවා කියලා බොරුවට කෑකෝ ගහන්නේ. කම්පැනි account වල සැහෙන ගණක් ඇතිනේ. තියෙනවා තියෙනවා. ඒ වලින් තමයි ඉඩම් ගන්නෙ. ආදායමත් හොඳයි. ඉඩම් කට්ටි කරලා විකුණනවා. සෑන් ඉක්මනින් විකිනවා. මේ මොකද්ද ඔය නිතරම අලුත් business එකක් ගැන කියන්නේ? මට දෙතුන් සැරයක් මොකක් ගැන කියලා තියෙනවා. ඔව් ඔව්. මිනිහ හදන්නේ මම මේ luxury apartments හදන්න. apartment එක හදන ඉඩමක් මං හිතන්නේ ලක්ෂ 500කට වැඩි. ලෑන්ඩ් එක බලලා තියෙන. බලමු. නෑ, ඒ ගැන නම් සඳහනක් නෑ. ප්‍රොජෙක්ට් රිපෝර්ට්ස් තියෙනවා. තව ආකිටෙක් කෙනෙක් බලලා තින්නේ, යාගේ තොරතුරු තියෙනවා. එහෙනම් ඩැඩි, ඇස් පියාගෙන ලොකු ගාණක් අඩා ගන්න පුළුවන් නේද? ඔව්. බ්‍රෝ, මට මිනිහාගේ account වල details ඔක්කොම ටික අරන් දෙන්නකෝ. එතන මට මිනිහට කෙලිම කතා කරන්න පුළුවන් නේ කට උතර නැති වෙන්නම මිනිහා හෙව්වොත් කොහෙන්ද ලීක් වුනේ කියලා නෑ මමි මේ වෙලාවේ මිනිහා ඒව හොයන්නේ
මිනිහට ඕන කොහොම හරි කීයක් හරි දීලා මේ කේස් එකෙන් ගැලවෙන්නයි. අභීත මට විස්තර ටික දුන්නා කියලා නම් කීයරවත් කියන්නේ. ඩැඩි මෙයාට කියන්න ඕනට වැඩිය අභීත ගැන උනත් විශ්වාස කරන්න එපා කියලා. කොල්ලෝ ගැන මන් දන්නවනේ මේ මට කියලා දෙන්නෙන්න එපා ඕවා. හරි හරි වට ආයි මුකුත් කියන්නේ. හරි. ඩැඩි සාලියගේ විස්තර ඕනේ කියලා කිව්වා. කම්පැනි එකේ විස්තර ඕනේ කිව්වා. මං ගෙනත් දුන්නා දෙය ටික. ඒකනේ කිව්වේ. මං ආයි මුකුත් කියන්නේ නැහැ කියලා වට. හරි හරි. දැන් දෙන්නක රණ්ඩු නවත්ත ගන්නකෝ. පොඩි ළමයි වගේ රණ්ඩු වෙන්නේ නේ. මෙයා හිතාගෙන ඉන්නේ මට මුකුත් කරගන්න බෑ කියලා නේ. මේ තරහ යන්න. සිස් බ්‍රෝ එහෙම කරමු කුත් හිතන්න එපා. බ්‍රෝ දන්නවා ඔයා දක්ෂයි කියලා. හැබැයි ඉතින් අපි කාටවත් වරදින්න පුළුවන් ඒ වුණාට. තේරුණාද? ඒ ගැන බ්‍රෝ හිතනවා. වාට කොයි වෙලේ හරි වරදී කියලා. ඒ කොච්චර හොඳයිද? එහෙම තමයි වෙන්න ඕනේ. අපි එක එක්කෙනා හැම කෙනා ගැනම හිතන්න ඕන. අපේ වැරදි අපිට පේන්නේ නැහැ නේ. ඒක පේන්නේ පිටින්නම් බලන අයට විතරයි. දන්නවා ඉතින් ඕන දෙයකට බ්‍රෝ මගේ පිටිපස්සෙන් ඉන්නවා කියලා. ඒ උනාලානේ මෙයා ඕනට වඩා ඇඩ්වයිස් දෙනකොට මට කේන්ති. ඉතින් ආයෙත් මෙයාගේ කිසිම වැඩකට ඉන්වෝල් වෙන්නේ නැහැ. මං එහෙම කිව්වේ නෑනේ. මං කිව්වේ මම මුකුත් නොදන්න කෙනෙක් ගන්නට දාලා කතා කරන්න එපා කියලානේ. හරි හරි මේ දෙන්නම නවත්ත ගන්න දැන් ඕක. බ්‍රෝ බලන්න ඕකේ තමයි මොනවද මේ කම්පැනි එකේ විස්තර තියෙන්නේ කියලා. දෝ ඉස්සරහට අපිට ඕන වෙනවනේ. මේ මොකද මතකෙන් අයින් වෙන්න හිතුවේ? මට ගැලපෙන්නේ නැති හින්දා. ඔයාට මෙච්චර කාලයක් එහෙම හිතුන්නේ නැහනේ. ඇයි එකපාරට එහෙම හිතුනේ? එහෙම තමයි. ටික කාලයක් යද්දී තේරෙන්නේ. ෂුවර් එකට වෙන මොකක් හරි හේතුවක් ඇති. කඩ පියාගෙන පාඩුවේ පැත්තකට වෙලා ඉන්නවා. පදයක් වෙන්නේ. හරි ඉතින් මම හේතුවනේ අහුවේ. ඒකෙන් ඕඩ වැඩක් නැහැ නේ? වෙන කොල්ලෙක් ඉන්නා නේ? නෑ. එහෙනම් ෂුවර් එකට වෙන මොකක් හරි හේතුවක් ඇති. මං සැරයකුත් කිව්වා. මම ඔයාගේ දේවල් වලට ඇඟිලි ගහන්නේ නැහැ නේ? පාඩුවේ පැත්තකට වෙලා ඉන්නවා. ලොකු මොකද මේ කෑ ගහන්නේ? මෙයාට මෙයාගේ වැඩක් බලාගෙන පාඩුවේ ඉන්න කියන්න අම්මේ. ආයෙත් ගුටි කන්නේ තමයි හදන්නේ. ගහන්නකෝ මං නිකන් ඉඳීද බලන්න. දෙන්න එපාර ගහ ගන්නද හදන්නේ? මේ වෙච්ච දේවල් මදිවට? මෙයාට කියන්න කටපියාගෙන ඉන්න කියලා. එතකොට හරිනේ. කොල්ලෝගේ ඉස්සරහට ඇවිල්ලා කෑ ගහලා යනකම් බලන් ඉන්නද කියන්නේ? අපි ගැන මොනවද හිතන්නේ? ඒක නම් ඇත්ත. මිනිසු දන්නේ නැහැ නේ මොකද්ද උනේ කියලා. මිනිසු හිතන්නේ මෙතන මොකක් හරි ප්‍රශ්නයක් ඇති කරගෙන කියලා. මිනිසු දැනටමත් මොන විදිහේ කතා හදලාද දන්නේ නැහැ. පටේ පිටේට සද්ද ඇහෙන්නේ නැති නේද අම්මා? ඔව්. මං දැක්ක කීප දෙනෙක් එහෙම මෙහෙන් එබිකම් කරන. අයියෝ, ලැජ්ජාවේ බෑ. පවන් පුතා මේකට මොකක් හරි කරොත් හොඳයි. ඒ ළමයාට බෑ ඉතින් ওই රස්තිය අධිකාරියොත් එක්ක හැප්පෙන්න. ඒ ළමයා හැම තැල්ල පොඩි වෙච්ච ළමෙක් නෙවෙයිනේ. ඒකයි මට තියෙන බය මොකක් හරි අපේ හින්ද ප්‍රශ්නයක් ඇති වෙයි කියලා. පවනුත් මෙයා නිසා කරදරේ. හව්. අංජලි මායි අතරේ තියෙන ගැඹුරු ආධ්‍යාත්මික සම්බන්ධයක්. ඒක ඔය නිකන් පඹේව ලව් කරනවා වගේ මෙලෝ රහක් නැති ලව් ඉෆේව එකක් නෙමෙයි. අක්කගේ කේස් එකට ඉන්වෝල් වෙන්න එපා කියන්නේ. එයා බොරු කියන්නේ. එයා ඔය කොල්ලත් එක්ක ඇෆෑ එකක් තියෙනවා. අවුරුදු දෙකක විතර ඉඳලා. දැන් බොරුවට කියනවා පස්සෙන් එනවා කියලා. ඒක තනිකරම බොරුවක්. මේ සාලිය මහත්තයා නිකන් අපිට නිකන් සෝබන දාන්න හදන්න එපා. තේරුණාද? අපි මේ වගේ ගේම් එකකට බැස්සේ අලගිය තැන් මුලගිය තැන් සේරම ඔයාගෙන